කැම්පස් එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන ආවිල්ලා තියෙන්නේ තවත් එක මිනිට් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ස්ට්‍රැටජි එකට යන්න කලින් පොඩි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් තියෙනවා ඔයාලට දෙන්න. ඒ තමයි ඔයාලගේ ස්කිල් ඩොලර්ස් තියෙනවා නම් ඔයාලගේ බැංක් account එකට ට්‍රාන්ස්ෆර් කරගන්න හරි easy cash වලින් ගන්න කවුරු හරි ඉන්නවා නම් මට කෝල් එකක් දෙන්න. මම ස්කිල් ඩොලර්ස් ගන්නවා. ඔයාලට හොඳ රේට් එකකුත් දෙනවා. ඉතින් එහෙම මොනවා හරි තියෙනවා නම් මාව කන්ටැක්ට් කරන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ කන්ටැක්ට් නම්බර් එක දාලා තියෙනවා. හරි. අපි එහෙනම් ස්ට්‍රැටජි එකට යන්. ඉතින් මිනිට් ට්‍රේඩින් ගැන කතා කරද්දී ගොඩක් කට්ටිය ටික් ට්‍රේඩින් වලින් පැත්තෙන් අයින් වෙලා මිනිට් ට්‍රේඩින් පැත්තට ඇවිල්ලා තියෙන ලෝ බැලන්ස් account තියෙන කට්ටිය. ඉතින් ඔයාගේ බැලන්ස් එක ගොඩක් අඩුයි නම් පොඩි amount එකකින් ඔයා ට්‍රේඩ් කරන් යනවා නම් අනිවාර්යයෙන්ම ටික් ට්‍රේඩින් කරන්න එපා. මිනිට් ට්‍රේඩින් පැත්තට මාරු වෙන්න. මොකද ටික් ට්‍රේඩින් වල පොඩි බැලන්ස් වලින් කරන්න අමාරුයි. ඒකේ රිස්ක් එක වැඩි. ඉතින් ඒ හින්දා මිනිට් ට්‍රේඩින් පැත්තට එන්න කියලා ආරාධනා කරනවා ලෝ බැලන්ස් account තියෙන කට්ටිය. මොකද ගොඩක් කට්ටිය දැන් මාරු වෙලා ඉන්නේ. මට මැසේජස් එනවා, කමෙන්ට් කරන ඒ වගේ මට තේරෙනවා. ඉතින් ඒ කට්ටියට මම කියලා දීපු දේ අහලා මේ පැත්තට ආයකට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. හරි. අපි මුලින්ම මාකට් එක සිලෙක්ට් කරගමු. මේක ඔල්රෙඩි 100 මම දානවා. අපේ සුපුරුදු මාකට් එක. ඉතින් මෙතඩ් එක rise and fall. මේක ඕනේ මාකට් එක කරන්න පුළුවන්. 100 ඉන්ඩෙක්ස් නෙමෙයි ඕනේ මාකට් එක කරන්න පුළුවන්. හරි. rise and fall. ඊළඟ ඩියුරේෂන් එක අපි 5 මිනිත් තමයි ගන්නෙ. ඊළඟට ස්ටේක් එක. ස්ටේක් එක මම 5ක් දා ගන්නවා. ඉතින් මම මෙතන 5ක් දැම්මට ඔයාලට පුළුවන් ඔයාලගේ කැපිටල් amount එකෙන් 5% ස්ටේක් එකක් විදිහට ගන්න. maximum 5% තමයි අපි ස්ටේක් එකක් විදිහට ගන්න. ගොඩක් කට්ටිය ඩොලර් 2ක් හොයන්න නම් ඩොලර් 10ක විතර ට්‍රේඩ් එක දාලා දෙකක් ආපුවම ක්ලෝස් කරනවා. එහෙම කරන්න එපා. ඒක ගොඩක් වැරදි. මොකද ලොස් වෙන්න ගියොත් ලොස් පැත්තට ගියොත් ඉක්මනට ඕකේ ලොකු ගාණක් අඩු වෙනවා. ඉතින් එහෙම වුණොත් අපරාධයි. ඒ හින්දා අනිවාර්යෙන් ඔයාලා ස්ටේක් එක ගද්දි 100%ක් ගන්න ඔයාලගේ කැපිටල් amount එකෙන්. ඊට අමතරව දවසට අපි උපරිම දාන්නේ ට්‍රේඩ් 2යි. ඒක හොඳට මතක තියාගන්න. මිනිට් ට්‍රේඩින් උනත් ගොඩාක් දාන්නේ නැහැ. හරිද? ඉතින් ඔන්න ඔය විදිහට අපි settings ටික හදාගත්තා. ඊට පස්සේ මෙතන allow equal කියන එක දාන්න. ටික් එක දාලාම තියන්න. rise and fall ඕනම ටික් හරි මිනිට් හරි කරනවා නම් මේ ටික් එක අනිවාර්යෙන් දාලා තියන්න. ඊළඟට අපි අපේ candlestick ටික බලා ගන්න ඕනේ. අපි මෙතන chart එකෙන් නෙමෙයි බලන්නේ. අපි යනවා මෙන්න මෙතන resources කියන එකේ trading view කියන platform එකට. හරි. එතකොට ඔයාලට මෙන්න මේ වගේ chart එකක් තමයි එන්නේ. මෙතන තියෙන්නේ candle. දැන් මෙතන තියෙන්නේ 24 hours කියලා. මේ ඒ කියන්නේ මෙන්න මේ දවසේදී මෙන්න මෙතනින් price එක පටන් අරන් මෙතනින් close වෙලා තියෙනවා. පැහැදිලිනේ? ඉතින් අපි මෙතන 1 minute දා ගන්නවා. candle එක දැන් මෙතන තියෙන්නේ 1 විනාඩියකින් price එකට වෙච්ච දේ. කියන්නේ ඉහළටද පහළටද ගියේ කියලා. ඊට අපි market එක select කරගත්තේ 100. ඉතින් මෙතන 100 කියලා type කරන්න. type කරලා මෙතන synthetic indices යටතේ තියෙන volatility 100 index කියන එක select කරන්න. හරි. ඔයාලට මෙන්න මේ වගේ තමයි chart එක පේන්නේ. ඉතින් අපි මේකට indicators දෙකක් use කරනවා. ඉතින් පළවෙනි indicator එක ගමු. මෙතන indicators වලට ගිහිල්ලා type කරන්න HUL කියලා. එතකොට HUL moving average එක එනවා. ඉතින් මේක click කරන්න. click කළා මේක settings ටිකක් අපි වෙනස් කරගමු. මෙන්න මෙතන settings icon එක තියෙනවා. එතන ගිහිල්ලා මෙන්න මේක size එක චුට්ටක් වැඩි කරගන්න. ඔයාලට හොඳට පේන්න ඕනේ හින්දා. ඔන්න size එක වැඩි කරගත්තා. input වලට ගිහිල්ලා length එක 7ක් දෙන්න. 7ක් දීලා okay කරන්න. හරි. ඉතින් ඔන්න ඔය වගේ ඔයාලා මෙන්න මේ ඉන්ඩිකේටර් එක දාගන්න. ඊළඟට අපි දෙන්නේ හරි. ඊට පස්සේ ඔයාලට තවත් ඉන්ඩිකේටර් එකක් මේකට ඇඩ් කරගන්න ඕනේ. ඉතින් ඔයාලා හැමෝම ගොඩක් යූස් කරන ඉන්ඩිකේටර් එකක් තමයි MACD කියන්නේ. ඔයා මෙතන search indicators වල ඇවිල්ලා search bar එකේ MACD කියලා type කරන්න. එතකොට මෙන්න මේ වගේ MACD ඉන්ඩිකේටර් එකක් මේකට එනවා. හරි. ඉතින් ඉන්ඩිකේටර් එක මෙන්න මේ වගේ දාගන්න ඕන. දාගත්තට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන හැදෙනවා histogram. ඒ කියන්නේ මෙන්න මේ හැදෙන පහළට කැන්ඩල් වගේ හැදෙන්නේ. අන්න ඒවට අපි කියන්නේ histogram කියලා තමයි කියන්නේ. ඉතින් මෙන්න මේ histogram ඔයාලට පේනවා මෙන්න මේ line එකක් දෙපැත්තට තමයි හැදෙන්නේ. line එකක් මෙතන නැහැ. හැබැයි line එක දෙපැත්තට තමයි හැදෙන්නේ. අපි ඔන්න line එක ප්ලේස් කරගමු. අපි
මෙන්න මෙතන ලයින් එකක් ප්ලේස් කරගමු. හරිද? ඔන්න මම ලයින් එකක් ප්ලේස් කරගත්තා. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ වගේ ලයින් එකක් ඕනනම් ප්ලේස් කරගන්න. මේක අත්‍යවශ්‍ය නැහැ. අර එක පාට දැක්කම අයිඩියා එකක් එන්නේ නැති හින්දා තමයි මම මේ ලයින් එක ප්ලේස් කරගත්තේ. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ ලයින් එක. අපි මේකට කියන්නේ 0 ලයින් එක කියලා. මෙන්න මේ ලයින් එක දෙපැත්තෙන් නේ උඩට හැදෙනවා හිස්ටෝග්‍රෑම්, පහළට හැදෙනවා හිස්ටෝග්‍රෑම්. ඉතින් අපි බලමු මෙතන එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න පුළුවන් වේද කියලා. මෙන්න මේ හිස්ටෝග්‍රෑම් මෙන්න මේ ලයින් එක පහළට හැදිලා උඩට ඔන්න අපි ට්‍රේඩ් එක රෙන්ඩර් වෙන්න පුළුවන්. අපි ගමු ට්‍රේඩ් එක. පහළට හැදිලා උඩට හැදෙනවත් එක්කම අපි ගන්නවා හයර් ට්‍රේඩ් එකක්. ඔයාලට තේරුණාද? මෙන්න මෙතන මෙයා හදනවා හිස්ටෝග්‍රෑම්. හිස්ටෝග්‍රෑම් එකක් උඩට හදනවත් එක්කම උඩට හැදෙනවත් එක්කම ඔයා බලනවා මෙන්න මේ හරිය. මෙන්න මෙතන මෙයා උඩට හදන්න. හරිද? ඊළඟට බලනවා හල් මුවින් ඇවරේජ් එක ඩිරෙක්ෂන් එක කොහෙටද තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති හල් මුවින් එක කොහෙටද තියෙන්නේ? උඩට තමයි තියෙන්නේ. එතකොට අපි ගන්නවා හයර් ට්‍රේඩ් එකක්. ඉතින් අපි බලමු මේක දැන්ට හරි. මේ දැන්ට ප්‍රොෆිට් තියෙන්නේ. ඉතින් ඔයාට ඕන නම් මේක මෙතනින් සෙල් කරලා දාන්න පුළුවන්. හරි. මෙන්න මෙතනින් මෙයා උඩට හදනවත් එක්කම අපි ගන්නවා හයර් ට්‍රේඩ් එකක්. මේ කන්ෆර්මේෂන් දෙක මම කියන්නම්. මේක තාම හැදෙන හින්දා මම මේක අයින් කරන්නම්. අයින් කරලා මේක තියමු. අපි වෙන තැනක් බලමු. ඔයාලට හොඳට අයිඩියා එකක් ගන්න ලේසි වෙන්න. මෙන්න මෙතන. මෙන්න මෙතන බලන්න. ඔයාලට පුළුවන් මෙන්න මෙතන උඩට හැදෙනවා හිස්ටෝග්‍රෑම්. උඩට හැදිලා පහළට හැදෙනවත් එක්කම අපි බලනවා හල් මුවින් ඇවරේජ් එක ඩිරෙක්ෂන් එක කොහෙටද තියෙන්නේ කියලා. ඉතින් හල් මුවින් ඇවරේජ් එකේ ඩිරෙක්ෂන් එක තියෙන්නේ පහළට. එතකොට අපිට ගන්න පුළුවන් ලෝවර් ට්‍රේඩ් එකක්. 5 මිනිත් ලෝවර් ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා 1 2 3 4 5යි. අපි මේක වින් කරනවා. අපි බලමු දැන් අපේ කොන්ට්‍රැක්ට් එක මෙන්න ඩොලර් 3ක් ප්‍රොෆිට් කරලා තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේක දැන් සෙල් කරලා දාන්න. පැහැදිලිද? ඩොලර් 5කින් ට්‍රේඩ් එක දැම්මේ. ඔයාට ඩොලර් 3ක් මේ වෙද්දි ප්‍රොෆිට් කරලා ඉවරයි. හරිද? මේ 4.34ක් මේ වෙද්දි ප්‍රොෆිට් කරලා ඉවරයි. ඉතින් ඔයාට පුළුවන් දැන් කෙලින්ම මේ ට්‍රේඩ් එක ක්ලෝස් කරලා දාන්න. ඉතින් ඔයාට පේනවා මෙන්න මේ ලයින් දෙක MACD ලයින් එකයි සිග්නල් ලයින් එකයි ටිකක් ඈතින් තමයි ගමන් කරන්නේ. මේ දෙන්න ඈතින් තමයි ගමන් කරන්නේ. එතකොට ඔයා හුඟක් වෙලාවට කොන්ට්‍රැක්ට් එක සෙල් කරන්න අවශ්‍ය නැහැ. මොකද මෙතන පෙන්වන්නේ ස්ට්‍රෝං අප් ට්‍රෙන්ඩ් එකක් තමයි දැන් පෙන්වන්නේ. හැබැයි මෙන්න මේ ලයින් දෙක එක ළඟ වගේ යනවා නම් ඔයාට අග්ගල ප්‍රොෆිට් එකක් ආපු ගමන් සෙල් කරන්න එක ගොඩක් හොඳට මතක තියාගන්න. මෙන්න මේ ලයින් දෙක ඈතින් ගමන් කරනවා නම් සෙල් කරන්න අවශ්‍ය නැහැ. ඔයාට බලන්න පුළුවන් ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරනවද කියලා. එහෙම නැත්තම් මෙන්න මේ ලයින් දෙක ළඟින් යනවා නම් ඔයාට අග්ගාලා කොන්ට්‍රැක්ට් එක සෙල් කරගන්න ප්‍රොෆිට් එකක් ආපු ගමන්. එතකොට කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ ඔයාලට පේනවා මේ දෙන්න ඈතින් තමයි යන්නේ. එතකොට කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි මේ කලින් සෙල් කරගන්න අවශ්‍ය නැහැ. හැබැයි ළඟින් යනවනම් මෙන්න මේ ලයින් දෙක ඔයාට අග්ගාලා කොන්ට්‍රැක්ට් එක සෙල් කරගන්න ඕන. හරිද? ඒක හොඳට මතක තියාගන්න. නැත්තම් ඉවර වෙනකන් තිබ්බොත් අපිට සමහරවිට ලොස් එකක් යන්න පුළුවන්. මේ හින්දා කලින් සෙල් කරගන්න මේ වගේ අවස්ථාවල් වල. හරි. ඉතින් මෙතන අපි බලමු. ඔයාලට පේනවා හිස්ටෝග්‍රෑම් එකකින් උඩට හැදෙනවා. හැදිලා පහළට හැදෙනවත් එක්කම අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. එන්ටර් වෙද්දි බලනවා මෙන්න මෙතන හල් මුවින් ඇවරේජ් එක ඩිරෙක්ෂන් එක කොහෙද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඩිරෙක්ෂන් එක පහළට තියෙන්නේ. ඉතින් ඔයාලා ඕවර් ට්‍රේඩ් එකක් ගත්තොත් මේකත් වින් කරනවා. ඉතින් ඔයාලට පැහැදිලි වෙන්න මම කියන්නම් අපි මෙතන ට්‍රේඩ් එකට එන්ටර් වුණා. පළවෙනි කන්ෆර්මේෂන් එක ගත්ත මෙන්න මෙතනින්.
දෙවෙනි කන්ෆර්මේෂන් එක ගත්තා හල් මූවින් ඇවරේජ් එක ඩිරෙක්ෂන් එක උඩට තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනින් ගත්තා දෙවෙනි කන්ෆර්මේෂන් එක. හරිද? මෙතනත් බලන්න හල් මූවින් ඇවරේජ් එකනොත් පහළට පෙන්නන්නේ. මෙතනනොත් ට්‍රෙන්ඩ් එක පහළට යනවා කියලා තමයි පෙන්වන්නේ. ඉතින් මෙතනින් අපි ගත්ත පළවෙනි කන්ෆර්මේෂන් එක. මෙතනදී අපි ගත්තා දෙවෙනි කන්ෆර්මේෂන් එක. ඉතින් ඔයාලට පේනවා මාකට් එක ඩවුන් එකකට තමයි යන්නේ. හරි. මම හිතනවා මේ ස්ට්‍රැටජි එක පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට පේනවා ඔන්න මේ කොන්ට්‍රැක්ට් එක අපි වින් කරලා තියෙන්නේ. ඉතින් කියන්න සතුටුයි හැමදාම මිනි ට්‍රේඩින්ග් එකක් අරගෙන ඉද්දී එන්ට්‍රි පොයින්ට් එකක් එනවා. ඉතින් අදත් ඒ වගේම ආව එන්ට්‍රි පොයින්ට් එකක් අපි ඒකත් ගත්තා. ඒකත් වින් කරා. ඉතින් මේ ස්ට්‍රැටජි එකත් ඔයාලා try කරලා බලන්න. try කරලා බලලා ෆීඩ්බැක් කොහොමද කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. අපේ ගෲප් එකට දාන්න. එතකොට අනික් කටියක් දැනගන්න පුළුවන් මේකේ ඇකියුරසි එක කොහොමද කියලා. මම ආපහු සැරයක් ඔයාලට ටක් ගාලා කියන්නම් මේකේ ස්ට්‍රැටජි එක මොකක්ද කියලා. හරි. අපි බලමු MACD ඉන්ඩිකේටර් එකේ හිස්ටෝග්‍රෑම් පහළට හැදිලා උඩට හැදෙනවත් එක්කම අපි ගන්නවා හයර් ට්‍රේඩ් එකක්. පහළට හැදීගෙන යන්නේ මේ. පහළට හැදීගෙන යන්නේ. ඊට පස්සේ මෙයා හිස්ටෝග්‍රෑම් උඩට හදනවා. උඩට හැදෙනවත් එක්කම අපි බලනවා දෙවෙනි කන්ෆර්මේෂන් එක විදිහට හල් මූවින් ඇවරේජ් එක ඩිරෙක්ෂන් එක කොහෙටද තියෙන්නේ කියලා. ඉතින් මෙයාත් කියන උඩට තමයි යන්නේ කියලා. මේ උඩට හැරිලා තියෙන්නේ. එහෙමනම් අපි ගන්නවා හයර් ට්‍රේඩ් එකක්. මෙතන බලන්න. මෙතනත් පළවෙනි කන්ෆර්මේෂන් එක අපි ගන්නවා මෙයා පහළට හැදෙනවත් එක්කම. මෙන්න මෙතනින් තමයි මේ ලයින් එක ගහලා තියෙන තැනින් හැදෙන්නේ. පහළට හැදෙනවත් එක්කම මෙතන බලනවා ඩිරෙක්ෂන් එක කොහෙද තියෙන්නේ කියලා හල් මූවින් ඇවරේජ් එකේ. ඒතකොට MACD එකේ සිග්නල් එකත් පහළට හැදෙනවා නම් මෙයත් පහළට හැදිලා තියෙනවා නම් ඩිරෙක්ෂන් එක පහළට ඩවුන් පැත්තට හැරිලා තියෙනවා නම් අපි ගන්නවා ලෝවර් ට්‍රේඩ් එකක්. ඉතින් මේක තමයි මේක ස්ට්‍රැටජි එක. මේක ලොකු අමාරු නෑ. අමාරු දේවල් නෑ. මේ ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට මේක කරගන්න පුළුවන්. ඒක මම හොඳටම දන්නවා. ඉතින් මේක try කරලා බලන්න. try කරලා බලලා පහලින් කමෙන්ට් කරන්න. මේක හොඳයිද නැද්ද කියලා. ඒ වගේමයි මතක් කරන්න ඕනේ මෙන්න මේ වගේ ලයින් දෙක මේ හැදිලා දැන් ඔයාලට පේනවා මෙතනින් දුරින් තමයි දෙක ගමන් කරන්නේ. ඒ වෙලාවට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට තියන්න පුළුවන් කොන්ට්‍රැක්ට් එක ක්ලෝස් වෙනකම්ම. එහෙම නැත්තම් මෙන්න මේ වගේ හැදිලා මේ දෙක ළඟින් ගමන් කරනවා වගේ ඔයාලට තේරෙනවා නම් ටක් ගාලා කොන්ට්‍රැක්ට් එක ප්‍රොෆිට් එක වෙලාවේ සෙල් කරගන්න. මොකද අන්තිම වෙද්දි සමහර විට ආපහු ඩවුන් වෙන්න පුළුවන්. ඒක හොඳට මතක තියාගන්න. මෙන්න මේ ලයින් දෙක සිග්නල් ලයින් එකයි MACD ලයින් එකයි එක ළඟ ගමන් කරන වෙලාවල් වල අපි ටක් ගාලා කොන්ට්‍රැක්ට් එක සෙල් කරගන්නවා. ගොඩක් වෙලා තියන්නේ නැහැ. ඉතින් ඒකත් හොඳට මතක තියාගන්න. එතකොට ඔයා ලොස් වෙන ඒවා ගොඩක් අවම කරගන්න පුළුවන්. හරි. ඉතින් අද ස්ට්‍රැටජි කෝඩ් නෝක තමයි ඔයාලට කියලා දෙන්න තිබ්බේ. ඉතින් මේක try කරලා බලන්න. මම කලින් කිව්වා වගේම පහලින් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා නැත්නම් ඔයා subscribe කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. ඔයාලට සුබ දවසක්.